සුබ දවසක් යාළුවනි. අද අපි ගෙනල්ලා තියෙනවා අතින් ලක්ෂ 8ක් දීලා ගන්න පුළුවන් ජපන් කාර් එකක්. මේක ෆෝඩ් ලේසර් කාර් එකක්. 2000 අවුරුද්දේ නිෂ්පාදිත කාර් ජපන් කාර් එකක්. 1500 එන්ජින් එක. පෙට්‍රල්, රතු පාට, alloy wheel, power shutter power mirror, full option. හොඳින් නඩත්තු කළ කාරය. ෆුල් සර්විස් කරලා තියෙන්නේ. ඔක්කොම ලයිට් මීටර් වැඩ. කරන්න කිසි දෙයක් නෑ. අරන් පදින්න විතරයි තියෙන්නේ. මීරිගමදි මේ වාහනේ බලන්න පුළුවන්. 55,000න් වාරික 60ක් තියෙනවා. තරුණ කොල්ලෙක්ට ගැලපෙන වාහනයක්. වැඩි දුර විස්තර දැනගන්න තිරයේ දිස්වන අංකයට ඇමතුමක් ගන්න. මේ වගේ වටින වාහන ගැන දැනගන්න අපේ ලාභ සේල් YouTube channel එක subscribe කරන්න.